කඩවර දෙවිත් ඔහුව කඩවර දෙවි හාමුදුරුවෝ කාතරත් ප්‍රසිද්ධ නිහතමානී උදව් උපකාර පතන ගෞරව පුරස්සරව කටයුතු කරන සියලු දෙනාටම පිහිටවන දෙවි කෙනෙක්. උදව් පතන සියලු රටවාසීන්ට එකසේ උදව් කරන දෙවි කෙනෙක්. කඩවර දෙවියන්ගෙන් ආශිර්වාද පතමු. මැන්දෙති ඌරන් වැදුණු නමුදු පැටිවියෙහි සිට රැක්කුමැ යුතුකම් උතුම් මිනිස් බව පෑලොවට දෙවිඳු කඩවර දිනේ නොකඩ කොට සතසිනේ මැති සතගේ පිසැවිනේ දිව බෙලෙනි දින දිනේ කලාගම් පෙදෙස වැස විලාසන සතගේස පුබුදුවා මෙහෙ පිණිස සපල කරවයි දවස අලුත් සාලින් පිසෙන කිරිබති කිරිබතින පිදුම්ගෙන ගොවි දෙවිව කෙත රකින ඔබට ගොවි හිස නැමින එක බසින් දුරුව සිට පිළින කඩ කරන විට දෙකක් නැති ගුණනිසෙට ඔබෙන් දඬුවම් එමෙත් අධිකරණයෙහිද ඔබ පිහිට වෙති උනට සුබ අවනීති පඳුරු ගොබ සිඳිති අන කගිනි ඔබ දම් රජයකට මෙරට නැවතගෙන එන ලෙසට දෙවිඳ කඩවර අපට ලැබේවා දෙව් පිහිට දෙවිඳ කඩවර අපට ලැබේවා දෙව් පිහිට